හොඳයි ඔයාව ආදරෙන් පිළිගන්නවා Colombo Drum School YouTube channel එකට. මම පුබුදු නිරෝෂන්. මම අද ඔයාලට කියා දෙන්න යන්නේ drums වාදනය ඉගෙන ගන්න කෙනෙක්. මුලින්ම දැනගන්න ඕනි drum rudiment එක. right මේකේ නම තමයි single stroke drum rudiments ඔක්කොම තියෙනවා 40ක්. මේ 40න් පළවෙනි එකේ නම single stroke. right අපි ඉස්සෙල්ලා බලමු single stroke pattern එක කොහොමද කියලා. sticking කොයි වගේද play කරන්න කියලා බලමු මුලින්ම. හරිම ලීසි පොඩි ළමෙක් වුණත් ස්ටික් දෙක අතර ගත්ත ගමන් ගහන පැටර්න් එක තමයි සිංගල් ස්ට්‍රෝක් කියන්නේ. හරිම ලීසි. right hand එක නෝට් එකයි left hand. right left right left. හරිම ලීසි. හරි. ඔන්න දැන් අපි මුලින්ම ප්ලේ කරන්න යන්නේ සිංගල් ස්ට්‍රෝක් 8 notes වලින්. 8 notes වලින් ප්ලේ කරද්දී අපි දැනගන්න ඕනේ 8 notes count කරන්නේ කොහොමද කියලා. 8 notes count කරන්නේ 1 and 2 and 3 and 4 and 1 and 2 right ඒ විදිහට දිගට කන්ටිනියු කරන්න අනිවාර්යෙන් කවුන්ට් කරන ගමන් තමයි අපි rudiments practice කරන්න ඕනේ rudiments හරි අපි play කරන drum beats එතකොට drum fillings හැම දෙයක්ම කවුන්ට් කරන ගමන් තමයි play කරන්න ඕනේ එතකොට අපිට හොඳට ඒ rhythm එක හොඳට අපේ muscle memory එකට යනවා right අපි මොන්න බලමු single stroke 8 notes වලින් right hand lead 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and හොඳයි අනිවාර්යෙන් ප්‍රැක්ටිස් පෑඩ් එක පාවිච්චි කරන්න ඕවා රුඩිමන්ට් ප්‍රැක්ටිස් කරද්දී අනිවාර්යෙන් ප්‍රැක්ටිස් පෑඩ් එකකට ප්‍රැක්ටිස් කරන්න ස්නේයාර් ඩ්‍රම් එකට එහෙම ප්‍රැක්ටිස් කරන්න එපා එතකොට හරියන්නේ නැහැ අනිවාර්යෙන් රුඩිමන්ට් ප්‍රැක්ටිස් කරද්දී ප්‍රැක්ටිස් පෑඩ් එකට තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ එතකොට මගේ තව වීඩියෝ එකක් තියෙනවා ඩ්‍රම් ස්ටික් නිවැරදිව අල්ලගන්නේ කොහොමද කියලා. ඒ විදිහට හරියට ඩ්‍රම් ස්ටික් අල්ලගෙන රුඩිමන්ට් ප්‍රැක්ටිස් කරන්න. හොඳයි. දැන් අපි රයිට් හෑන්ඩ් ලීඩ් කරා. ඔන්න දැන් අපි දෙවෙනි එක්සර්සයිස් එකට යන්න හදන්නේ. දෙවෙනි එක්සර්සයිස් එකේ තියෙන්නේ සිංගල් ස්ට්‍රෝක් left hand lead. හරි. එතකොට හරියම ලේසි. ඔයාලට දැන් 1 කියන තැන left එකෙන් පටන් ගන්න තියෙන්නේ. right ඔන්න මම හිමීට ගල පෙන්නන්නම්. 1 2 and 3 and 4 1 and 2 and 3 and 4 and 1 නියමයි ඔන්න දැන් අපි යනවා තුන්වෙනි එක්සර්සයිස් එකට දැන් අපි සිංගල් ස්ට්‍රෝක් ප්ලේ කරන්න යන්නේ 16 note වලින් 16 note වලින් තමයි දැන් සිංගල් ස්ට්‍රෝක් ප්ලේ කරන්න යන්නේ එතකොට 16 note count කරන්නේ 1 E and 2 E and 3 E and 4 E and 1 right දිගට ඒ විදිහට කන්ටිනියු කරන්න කවුන්ට් කරන්න දන්නේ නැත්නම් මුලින් කවුන්ට් කරන එක ඉගෙනගෙන ඉන්න ප්ලේ කරන්න කලින් හරි කවුන්ට් කරන එක ඉතාලම වැදගත් කවුන්ට් කරන්න ඉගෙන ගන්න එක right දැන් ඔන්න මං right hand lead 16 notes වලින් තමයි single stroke play කරන්න යන්නේ 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1 නියමයි හරි දැන් මම චුට්ටක් පොඩ්ඩක් ෆාස්ට් ප්ලේ කරලා පෙන්නන්නම් ඔයාලට සිංගල් ස්ට්‍රෝක් 16 note වලින් චුට්ටක් ෆාස්ට් ඔයාලට මේ ස්පීඩ් කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් මේ සිංගල් ස්ට්‍රෝක් අපි ප්‍රැක්ටිස් කරද්දී ස්පීඩ් එක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් පහසු විදිහට මුලින් හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ ළමෙක්ට ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න කවුන්ට් කරන ගමන් මේ ස්ටික් දෙක හරියට අල්ලගෙන නිවැරදිව යන්න ඉස්සෙල්ලා ප්‍රැක්ටිස් වෙන්න ඊට පස්සේ අපිට ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් පස්සේ හරි ඔන්න දැන් මම සිංගල් ස්ට්‍රෝක් පොඩ්ඩක් ස්පීඩ් පෙන්නන්නම් 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1 right දැන් අපි හතරවෙනි එක්සර්සයිස් එකට යනවා හරිම ලේසි මේක left hand lead 16 note වලින් left hand lead left එක වාගේ 1 එක left hand එකෙන් තමයි පටන් ගන්න තියෙන්නේ ඔන්න මම හිමීට පෙන්නන්නම් මුලින් 1 E and 2 E and 3 E and 4 E and 1 and 2
ඉවරයි. අපි එක්සර්සයිසස් 4ම දැන් ඉවරයි. අද කරන්න හිතන් හිටිය එක්සර්සයිසස් 4 ඉවරයි. සිංගල් ස්ට්‍රෝක් හොඳට ප්‍රැක්ටිස් කරන්න. අනිවාර්යෙන් හොඳටම හදාගන්න ඕන රුඩිමන්ට් එකක් තමයි සිංගල් ස්ට්‍රෝක් කියන්නේ. දැන් ඩ්‍රමර් කෙනෙක් ප්ලේ කරන දේවල් වලින් 85%ක් 90ක් විතරම පාවිච්චි කරන්නේ මේ සිංගල් ස්ට්‍රෝක් රුඩිමන්ට් එක. එතකොට ඉතුරු රුඩිමන්ට්ස් 39ම ඉතුරු ඔය 10 15 තමයි පාවිච්චි වෙන්නේ. ඒකින්ද තේරෙනවනේ සිංගල් ස්ට්‍රෝක් කොච්චර වැදගත්ද කියලා. ඒකින්ද අනිවාර්යෙන් හොඳට ප්‍රැක්ටිස් කරන්න. හොඳටම මසල් මෙමරි එකට දාගන්න හිමීට ප්‍රැක්ටිස් කරලා කවුන්ට් කරන එක හොඳට ඉගෙන ගන්න. ස්පීඩ් එක හිමීට වැඩි කරගන්න. සතියෙන් සතිය දවසින් දවස හිමීට ස්පීඩ් එක වැඩි කරගන්න. වීඩියෝ එක සම්බන්ධයෙන් හොඳ නරක හැම දෙයක්ම කමෙන්ට් එකක් විදිහට දාන්න. මම ආසයි ඒවා කියවන්න. එතකොට ඒක මාව දිරිමත් කරනවා ඊළඟ වීඩියෝ එක කරන්න. හැම දෙයක්ම හොඳ නරක හැම දෙයක්ම කමෙන්ට් එකක් විදිහට දාන්න. මොකද්ද වෙන්න ඕනි ලෙසන්ස් වල තව රයිට් හැම දෙයක්ම දාන්න. ලයික් කරන්න වීඩියෝ එකට හොඳයි නම් ලයික් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න channel එක. එතකොට ඔයාලට ඊළඟට මම දාන වීඩියෝස් ඔයාලට එයි. රයිට් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.